මේ අර කෑල්ල ඉන්නවා බං. මං අහන්නද අද? අඩෝ අඩෝ ගිහින් ආපන්. අඩෝ දැන් යයි බං. යකෝ ගැම්ම නම් ගිහින් ආපන් යකෝ අර. ඒ ආන් අර පාපතරයා එනවා. බලු කටා නේද? ඔව් බං, shape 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 යා. තරකාදියා. අඩෝ දැක්කා කියපන්කෝ. ෂේප් මොකක් හරි කියමු ඉතින් මොනවා කරන්නද? ආ මල්ලිලා කෑල්ලක් ටෝක් කරනවා වගේ. දැන් නැද්ද අයියේ ඉතින්? ඔහොම බෑ මල්ලි, මේ බලපන් උඹේ යාළුවා ඒ ගැම්ම ගනින් ඇඟට. ඒ ගැම්ම ගනින් බලපන් උඹගේ ගැම්ම. ඔය සිත ඔය සිත. දැන් හරිනේ බං, මං උඹට කිව්වනේ මගුල ෂේප් එකේ මාරු වෙමු කියලා. මොන මගුලක්ද බං? මාරු වෙන්න කොහෙද බං? ඌ බෑද තියන් අපි දැක්කනේ. ඒ ආයේ එනවා බං අරු. මට ඔක දැන් මොකෑ කරන්නේ? මොනවා කරන්නද? අදත් දැන් ඊළඟට මොනවා වෙයිද දන්නේ නෑ. අහක බලාගෙන වෙන මොනවා කරන්නේ? ඒක නෙමේ, මේ අඩියක් ගහන්න යන්ද? අඩෝ ඌව ගහන්නත් බෑ බං. අනේ මේ උඹ මේ බබා වෙන්න එපා බං. අය නෑ යමන් කවුලක් නෑ, යමන් යමන් එහෙනම්. ෂේප් එකේ මාරු යන් ආන් අර නරකා දිහා එනවා. අම්මට සිරි මල්ලිලා මොකෑ බං එදා උනේ? ඒක නෙමෙයි මේ මට ඇහුණා උඹලා දැන් කතා කරපු එක. අඩියක් ගහන්න යනවලු නේ. ඔව් අයි මොකද්ද වෙන්න ඕන ඔයාට? මාත් ඉතින් ආසයි මල්ලිලා, ඉතින් මාත් කොල්ලෙක් නේ අඩියක් ගහන්න. අපි ඕවා කරන්නේ නෑ, වදයක් වෙන්නේ නැතුව පලයන්කෝ බං. මූ මෙහෙ නෑනයක් වුණානේ ඇවිල්ලා මෙතන. නම් මගුලක්ද බං, පලයන්කෝ. ගහනවා කන පැලෙන්න පලයන්න. කාසි ඇති දාට. අම්මට හොඩු මල්ලි උඹ කොහෙද බං මේ ලස්සනට ඇඳ පැළඳගෙන යන්නේ? බලපන් කකලිසමේ ලස්සන. අනේ මේ බලු කටෝ පලයන් බං, වදයක් වෙන්නේ නැතුව. මොකද්ද මල්ලි? උඹලේ අම්මගේ අප්පගේ නෑ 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 අයියේ මං යන්නම්. අඩෝ ඔය මොකද බං ඔය බලපන්කෝ යට. මොකෑ බං? ඔය කලිසම.